ආයුබෝවන් සියලු දෙනාටම ආදරයෙන් පිළිගන්නවා මගේ පේන්ට් අප් ස්ටුඩියෝ නාලිකාවට ආදරණීය ඔබ සියලු දෙනාම නැවතත් මම ආදරයෙන් පිළිගන්නවා අද බලන්න අපි අලුත් වැඩක් මේ අද දවසේ වල දකින්නවා අපි දන්නවා දරුවනේ 10 ශ්‍රේණියේ 11 ශ්‍රේණියේ 12 ශ්‍රේණියේ 13 ශ්‍රේණියේ වගේ දරුවන්ට අපි දන්නවා විභාගෙදී ගොඩක් වෙලාවට අපි මේ ද්‍රව්‍ය සම්පීඩන පාඩමකදී ද්‍රව්‍ය සම්පීඩන වැඩකදී ඒ වගේම විභාගයට එන ද්‍රව්‍ය සම්පීඩනයකදී අපි නිතරම අපිට එන අඳින්න එන ද්‍රව්‍යයක් තමයි මොකද්ද කොමඩු ගෙඩිය නේද පැණි කොමඩු ගෙඩිය අපි බොහෝ වෙලාවට පැණි කොමඩු ගෙඩිය අඳින්නේ අපි දන්නවා ද්‍රව්‍ය සම්පීඩනයක බොහෝ දුරට අපිට තියෙන්නේ ගෝලයක් කේතුවක් සිලින්ඩරයක් ඊට පස්සේ ඝනකාපයක් මේ වගේ හැඩ එක තමයි මේ භාණ්ඩ තියලා තියෙන්නේ. එතකොට අපි අද දවසේ මේ ගේන්නේ කොමඩු ගෙඩිය, පැණි කොමඩු ගෙඩිය. කොහොමද අඳින්නේ? ඒකෙදි ඒ සම්පූර්ණ ගෙඩිය නෙමෙයි, ඒක කොටසක්. දැන් අපිට මීට කලින් අපි දන්නවා විභාගවලදී පැණි කොමඩු ගෙඩියක කොටසක් අපිට අඳින්නෙනවා. ඊට පස්සේ ඒක කොටසක් කපලා ඉවත් කරපු කොටසක් අඳින්නෙනවා. මේ වගේ වැඩ කීපයක් ඉස්සරහට විභාගවලට එනවා. දැන් බලන්න අද දවසේ ඔයාලට මේ පාඩම ඇතුලේ මේ නිර්මාණය ඇතුලේ ඔයාලට පුළුවන් මේ පැණි කොමඩු ගෙඩියක වර්ණ කරන්න කොහොමද කියලා. දැන් වර්ණ බකරන විස්තර කරන විදිය බලන්න වර්ණ කරන්න මේ රතු වර්ණය හෝ රෝස වර්ණය නෙමෙයි පාවිච්චි කරන්නේ නේද? කහ වර්ණය පාවිච්චි කරනවා රතු වර්ණයකට මික්ස්ර කරගන්නවා නේද? ඒ කියන්නේ තැඹිලි වර්ණය කියන එකනේ අපි දන්නවා කහ රතු දෙක එකතුනහම තැඹිලි වර්ණයනේ නේද? ඒ කියන්නේ ක්‍රෝම් යෙලෝ එකයි ඊට පස්සේ ක්‍රිම්සන් ලේක් එකයි මේ දෙක එකතුනහම තමයි රතු වර්ණය තැඹිලි වර්ණය හැදෙන්නේ. ඉතින් ඒ වර්ණයට සමාන ළඟ යන වර්ණයක් දාන්න අපි දන්නවා උඩින් ඔයාලට දකින්න තියෙනවා මේ පැණි කොමඩු ගෙඩියක කොටසක් ඒ වර්ණ ටික ඔහු ගන්න උත්සාහ කරන්න බලන්න ගන්න උත්සාහ කරන්නේ උඩ විවිධ වර්ණ තියෙනවා. දැන් එක වර්ණයක් නෙමෙයි අපි දකින පොදු වර්ණයක් ගත්තාම රතු වර්ණය නැත්තම් පොදුවට ගත්තොත් රෝස වර්ණය මේකට කියන්නේ මේක නෙමෙයි. මේක නෙමෙයි පුතේ තියෙන්නේ. මේක නෙමෙයි ඇත්ත. මොකද්ද? මේක ඇතුළේ වර්ණ කිහිපයක් අපිට පේනවා. ඒ වර්ණ කිහිපය මොහු නිවැරදිව මේකට ගලපන්න උත්සාහ කරන්න බලන්න එකට යොදා ගන්න ශිල්පකම නේද? එතකොට බලන්න මේ බ්‍රෂ් එක නැත්තම් පින්සලේ වතුර ප්‍රමාණය අඩු වැඩි කරලා ඒ පාවිච්චි කරන ටෙක්නික් දා ගන්න ඔයාලා නේද? බ්‍රෂ් එකේ තියෙන තින්ත ටික අයින් කරලා ඉවත් කරලා වතුර විතරක් අරගෙන මේක පිහදාන. එතකොට අපිට අර දාපු මේ තින්ත ටික සමහර විට කලින් දැම්ම තින්ත ටික එකතරක අයින් වෙන්න පුළුවන්. ඒ තැන් වලින් අර ෂේඩින් හදා ගන්න පුළුවන් නේද? අන්න ඒ වගේ විකල්ප හදා ගන්න. මේත් එක්ක මම මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න ඔයාලා bell button එක click කරලා තියාගන්න ඉස්සරහට මේ වගේ තවත් ඔයාලට විශේෂ පාඩම් ටිකක් එන්න පුළුවන් නේද? ඒත් එක්කම ආදරණීය ඔබගෙන් ඉල්ලා සිටිනවා comment එකක් දාලා තියන්න like එකක් දාලා තියන්න මේවත් මේ දේවල් ගැන ඔබට වටිනවා නම් තවත් ඉදිරියට මේ වගේ දේවල් අපිට ගේන්න පුළුවන් නේද? ඒ නිසා ඔබ මේ ගැන චුට්ටක් අවධානය යොමු කරලා එන තියන බලන්න දැන් බලන්න මේ කළු වර්ණය නෙමෙයි හදාගත්තේ කොමුරු ගෙටි ඇට දාන්න මේ යොදාගත්තේ කළු වර්ණය නෙවෙයි. කළු වර්ණය යොදාගන්නේ නැහැ අපි. මෙයා ගත්තේ ප්‍රසියන් බ්ලූ එක. ප්‍රසියන් බ්ලූ එකත් එක්ක රතු වර්ණයේ ප්‍රභේදත් එක්ක හදාගත්ත පොඩි දම් වර්ණයක් හදාගත්තා. ඒකත් එක්ක යොදාගෙන තියෙන්නේ ක්‍රිම්සන් ලේක් කියන අපි දන්නේ නේද ක්‍රිම්සන් ලේක්. ඊට පස්සේ ප්‍රසියන් මේ දෙක ගත්තාම දම් වර්ණ හැදෙනවා. ඒත් එක්ක බර්න් සියනා කියන කලර් එකත් මිශ්‍ර කරලා තමයි මේ අඳුරු වර්ණයක් හදාගන්නේ. දැන් ඔය බලන්න කොමුරු ගෙඩියේ තියෙන ඇට පෙන්වන්න තමයි මේ විදිහේ වර්ණ දාන්නේ. දැන් බලන්න හොදාගත්ත කහ වර්ණයක් එක්ක දැන් මේ හදන වර්ණේ නේද අපි දන්නවා මේ කොළ වර්ණයක් මේ නිල් වර්ණයක් එක්ක එකතු කරලා කොළ වර්ණේ හදාගන්න නේද? කොළ වර්ණේ හදාගත්තේ. දැන් මෙන්න බලන්න දැන් මේ කහ වර්ණය මිශ්‍ර කොළ වර්ණයක් තියෙන්නේ ලා වර්ණයක් විදිහට මම කලින්ම දානවා. ලා වර්ණය දාලා ඊට පස්සේ තමයි මේකට තද වර්ණය යොදා ගන්න. ඉතින් බලන්න ඔයාලා නිතරම වර්ණ කරන්න පටන් ගන්නකොට වර්ණ දෙකක් නේ කොළ නම් මේ කොළ වර්ණය ටියුබ් එකේ තියෙන කොළ පාට පාවිච්චි කරන්න එපා කොයිම වෙලාවකවත්. ටියුබ් එකේ තියෙන කොළ පාට පාවිච්චි කරන්නේ නැහැ අපි. නේද? ඔයාලා පැස්ටල් පාවිච්චි කරන පැස්ටල් වල තනි කොළ වර්ණ දැන් බලන්න මේ නිල් වර්ණය සහ කහ වර්ණය එකතු වෙලා හදාගත්ත කොළ වර්ණයෙන් තමයි පාට කරන්නේ. දැන් කහ ටිකක් අඩු කරා තිබුණු නිල් නැත්නම් අපි දන්නවා ප්‍රසියන් බ්ලූ එක වැඩියෙන් යොදාගත්තා. එතකොට තද කොළ පාටක් හැදෙනවා. මේකත් එක්ක තමයි මෙයා මෙන්න දැන් තද කොළ පාට පැච් එක දාන්න. නේද? තද කොළ පාට පැච් එක දාන්න එකත් එක්ක. අන්න ඒ වගේ පාට කලවම් කරන. දැන් බලන්න මෙයා විවිධ ක්‍රමවේද මෙන් අර ඉවනල්ල පෙන්නන්න
මේ කොමඩු ගිරිට පහලින් තියෙන වෙනැල්ල පේනවා. අර ඒකේ තියෙන වර්ණය මේ යොදා ගන්නවා. ඒකේ තියෙන වර්ණය යොදා කරලා ඉතින් වතුර වැඩියෙන් දාලා ඒ වර්ණයට අදාළ මේ ළඟ යන වර්ණයක් නේද? ලා වර්ණයක් විදිහට ඒක යොදන්න පටන් ගන්න වතුර වැඩි කරනවා. වතුර ගතිය වැඩි කරනවා. දැන් බලන්න බ්‍රෂ් එක පාවිච්චි කරද්දි මෙයා බ්‍රෂ් එක වතුරකේ පොඟවලා නැවත සමහර වෙලාවට අතින් වතුර ඉවත් කරනවා. ඒ කියන්නේ ඔහුට අවශ්‍ය නැත්තම් ඒ වෙලාවේ දැන් වතුර බේරට අවශ්‍ය නැහැ. ඒ නිසා ඔහු කරන්නේ වතුර අයින් කරලා බ්‍රෂ් එක වේලගත්ත පස්සේ මොකද වෙන්නේ බලන්න. අර තියෙන පාට කඩදාසිය තියෙන පාට අයින් කරගන්න පුළුවන්. සමහර තැනක අපිට ලාවර්ණය පෙන්වන්න අවශ්‍ය නම් එනවා යොදාගත්ත ක්‍රමවේදය බලන්න නේද? අපිට ඒව අන්න දැන් එයා ඊට පස්සේ ඒ තැන් වලට තවත් වෙනත් තද වර්ණයක් එකතු කරනවා. නේද? වෙනත් තද වර්ණයක් එකතු කරනවා. දැන් ඒකෙදි තමයි ඒක තමයි මේ දේශාය මාධ්‍ය ටෙක්නික් ක්‍රමවේද තමන්ට හුරු වෙච්ච ක්‍රමවේද ටිකක් හදා ගන්න. දැන් කහ වර්ණ ටිකක් එකතු කරනවා. අර අර කොළ වර්ණය තව ටිකක් සමහර තැන් වල ලයිට් කහ වර්ණයක් හැදෙන්න ඕන නිසා නේද? මේ ඒ වගේ ක්‍රමවේද ටිකක් ක්‍රමවේද ටිකක් අපිට හදා ගන්න ඕන. දැන් මේ තියෙන ලයිට් yellow නේද? යටි ලයිට් කහ පාටක් එක්ක කොළ පාට මිශ්‍ර කරගන්න. මේ හදාගෙන කොමඩු ගෙඩියේ අවසාන කරන්න යන. දැන් මේකේ පුතේ මේකදී ඔයාලා දකින්නවා. මේකදී ඔයාලා දකින්නවා. මේ වර්ණ ගැන හරි අවබෝධයෙන් අපි වර්ණ කලවම් කරන්න ඕන, මිශ්‍ර කරන්න ඕන. නේද? එතකොට දැන් මේත් එක බලන්න අපි පාවිච්චි කරන වර්ණ කිහිපය. මේ සඳහා පාවිච්චි කරේ වර්ණ කිහිපයයි. ප්‍රධාන වර්ණ කිහිපයම යොදාගෙන ඒ වර්ණ ටික නැවත වෙනත් වර්ණ සමග මිශ්‍ර කරමින් තමයි අදාළ වර්ණ සකසා ගන්නේ. එහෙනම් ක්‍රිම්සන් ලේක් එක, ප්‍රෙසියන් බ්ලූ එක, යෙලෝ එක, නේද? ඒත් එක්ක එන පර්න්ස් යන වගේ කලර් එකක් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන කලර්ස් ඕව. මේවත් මේවා නැවත නැවත පාවිච්චි කරලා ඒවා අඩු වැඩි කරලා තමයි මේක ගන්න. ඊට පස්සේ බ්‍රෂ් එකේදී පාවිච්චි බ්‍රෂ් කියන්නේ බ්‍රෂ් එක පාවිච්චි කරන කියන්නේ ටෙක්නික්. බ්‍රෂ් එක කියන්නේ ටෙක්නික් එකක්. දැන් බලන්න මේ යොදාගත්ත ටෙක්නික් එක. බ්‍රෂ් එකේ තිබුණ වතුර අයින් කරා. වතුර අයින් කරනවා සම්පූර්ණ තින්ත ටික අයින් කරලා වතුරෙන් සමහර පොගෝලා. ඊපස්සේ බ්‍රෂ් එක හොඳට වියලි තැනට ගත්තට පස්සේ දැන් මේ ඔබන්න දැන් මෙයා මේ කරන වැඩේ මොකද වෙන්නේ? අර තියෙන වර්ණ බ්‍රෂ් එකට උරා ගන්නවා. සම්පූර්ණ බ්‍රෂ් එක අතින් පිරිමදලා අන්න අතින් පිහදාලා මේ වතුර අයින් කරන එක කරන්න. එතකොට වියලෙනවා. ඒ වෙලෙනකොට අර මේකේ තියෙන පාට ටික නැවත උරා ගන්නවා බ්‍රෂ් එකට. එතකොට මෙතන මේ එලියක් එනවා නේද? ඒ තැන්වල අර වර්ණ ඉවත් වෙලා සුදු වර්ණය මතු වෙන පටන් ගන්නවා. දැන් මෙයා මේ ටෙක්නික් එකක් විදිහට ඒක පාවිච්චි කරන්නේ. මෙයා මේ අදාළ මේ කොමඩු කෑල්ල හරි විදිහට මඳින්න, නිවැරදිව මඳින්න, ඒකට අදාළ මූලික ඒකේ තියෙන ගුණයන් අඳුරගෙන තියෙනවා. අනේ ගුණයන් අඳුරා ගැනීම අනිවාර්යයෙන්ම ද්‍රව්‍ය සම්පීඩනයක් හෝ ඒවා ප්‍රකාශනයක් හෝ ඒවා කොහොම දෙයක් අපි නිර්මාණය කරත් අපි අනිවාර්යයෙන්ම ඊට අදාළ ගුණයන් ගැන හොඳ අවබෝධයක් තියෙනවා. ගුණයන් ගැන අවබෝධයක් තියෙනවා. කොමඩු ගෙඩියේ ඊට පස්සේ අපි ওই රෝස් පාට කොටස මේ අපි කෑමට ගන්න කොටස මේ කොටසේ තියෙන ගුණය වතුර මිශ්‍ර වෙච්ච මේ වතුර මිශ්‍ර වෙච්ච එකක් මේක නේද? ඒකේ තියෙන ලයිට් තැන් ඩාර්ක් තැන් මේ ඇට කොහොමද පිහිටන්නේ කොයි තැන්වලද මේ කොමුණු ගෙටි ඇට ටික පිහිටලා තියෙන්නේ අන්න ඒ ගැන හරි අවබෝධයක් මේ ගුණයන් පිළිබඳ අවබෝධයක් කොමුණු ගෙටියේ මේ උඩ කොටසේ තියෙන ගුණය සහ පොත්තේ තියෙන ගුණය හරියට තේරුම් ගන්න ඕන. අපි හරියට අවධානය කරන තමයි අපි මේ විදිහට මේ විදිහට අපි නිර්මාණයක් කරන්නේ. ඒ නිසා ඕනෑම නිර්මාණයක් ධුවේ පුතේ ඔයාලා ගොඩක් වෙලාවට ඒ දේව අදිනේ දේවල් වල ගුණයන් ගැන හොඳ අවබෝධයක්. ඒකේ තියෙන විශේෂ ගුණයන් අධ්‍යයනය කරලා වර්ණ කරන්න පටන් ගන්න. දැන් බලන්න මේකෙදි කහ වර්ණයේ මිශ්‍ර වෙච්ච තැනක් තියෙනවා. කහ වර්ණයේ මිශ්‍ර වෙලා තියෙනවා නේද? එහෙනම් ධුවේ පුතේ ආයෙත් ඔයාලා උත්සාහ කරලා බලන්න මේ වගේම තවත් වැඩක් ඉස්සරහට අපි ගේනවා නේද? උත්සාහ කරලා බලන්න තවත් කොමුඩු විතරක් නෙමෙයි තවත් වෙනත් දේවල් තියලා ඇඳලා බලන්න. අපි බලමු තව ඉස්සරහට තවත් දේවල් එකතු කරන්න. එහෙනම් අද දවසේ අපි මේ කොටස ඉවර කරන්නම් නේද? එහෙනම් අලුත් තැනකින් අපි ආයෙත් වැඩකින් ආයෙත් හමු වෙමු. සියලු දෙනාටම ආයුබෝවන්. නැවතත් මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න. අපි ඉස්සරහට මේ වගේම තවත් වීඩියෝ අරන් එනවා. කොහොමද අපි මේ වගේ නිර්මාණ කරන්නේ? මේවට අදාළ ගුණයන් මොනවද කියලා අපි කතා කරමු. එදාට වර්ණ හදාගන්න කොහොමද කියලා නම් කතා කරනවා. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන්. හැමෝම ඇඳලා බලන්න මේ වගේ චිත්‍රයක් මේක බලාගෙන. සියලු දෙනාටම ස්තුතියි.